ස්කින් එක වයිට්නින් කරගන්න, ලයිට්නින් ග්ලෝ කරගන්න ප්‍රොඩක්ට් පාවිච්චි කරාට ස්කින් එක සුදු වෙලා තිබ්බට කිසිම ෆ්‍රෙෂ් ලුක් එකක් නැත්තම්, රින්කල්ස් වැඩි නම්, ස්කින් එක ඔයාගේ ස්කින් එක වයසට වඩා පෙනුම වැඩි නම් ඒ ස්කින් එක සුදු වීමෙන් ලයිට්නින් හොඳ ෆිනිෂින් එකක් පෙන්වන්නේ නෑ ඔයාගේ ස්කින් එකේ. මොකද ඔයාගේ ස්කින් එකේ රැලි වැටීමේ තත්ත්වය, හමේ රැලි වැටීම් තත්ත්වය වැඩි වෙද්දි ඔයාගේ ස්කින් එක යං ලුක් එකක්, යං ස්කින් එකක්, බේබි ස්කින් එකක් විදිහට පෙනුම පෙන්වන්නේ නැහැ. අපේ වයසත් එක්ක, අපි පරිසරයත් එක්ක ගැටෙන නිසා, හිරු එළියත් එක්ක අපි ගැටෙන නිසා අපේ ස්කින් එකේ තියෙන කොලජන් තත්ත්වය අඩු වෙනවා. අපි ගන්න ආහාර වලින් තමයි කොලජන් නිෂ්පාදනය වැඩි වෙන්නේ අපේ හමට. ඒ පෝෂණ සංඝටක හැම දෙයක්ම ඉන්ක්ලූඩ් ප්‍රොඩක්ට් එකක් තමයි අපේ සැෆ්‍රන් කොලජන් ජෙල් එක. එතකොට දැනටමත් ඔයාගේ ස්කින් එකේ රින්කල්ස් ඇවිල්ලා කොලජන් ජෙල් එකෙන් ඔයාලගේ ස්කින් එකේ තියෙන රැලි වැටීමේ තත්ත්වය අඩු කරලා ස්කින් එකේ ඉලාස්ටික් තත්ත්වය වැඩි කරලා කොලජන් නිෂ්පාදනය වැඩි කරගන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි අපේ කොලජන් ෆෝමියුලා ජෙල් එක. මේක යූස් කරාම දිනපතා මේක ඇප්ලයි කරාම ඔයාලගේ ස්කින් එකේ ඉදිරියේදී රැලි වැටීම් එන්න තියෙනවා නම්, ඒ වගේම දැනටමත් රැලි වැටීම් ඇවිල්ලා නම් ඒ හැම දෙයක්ම අඩු කරලා ස්කින් එකට තරුණ බවක්, ෆ්‍රෙෂ් ලුක් එකක් ලබා ගන්න පුළුවන් මේ කොලජන් ජෙල් එක පාවිච්චි කරලා. ඒ වගේම හැමදාම මේක පාවිච්චි කරාම ස්කින් එකට ෂයිනින් එකක්, ග්ලාසි කොරියන් ස්කින් එකක් කියලා කියන්නේ ඒ විදිහේ ලුක් එකක් ලබා ගන්න පුළුවන් මේ ජෙල් එක ඔයාලා ඩේලි ඔයාගේ ස්කින් එකට ඇප්ලයි කරාම..